Yo, welcome to back. කොහොමද යාළුවනේ ඉතින්? හොඳින් කියලා හිතනවා. අද ඔයාලා එක්ක යනවා ගෝල් සුක් එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ගේන්නේ ගෝල් සුක් එකේ කොහොමද prices කියලා රත්තරන් මිල. ඉතින් දී සිටින්න මගේ වීඩියෝ එකත් එක්ක. ඉතින් ඉස්සරහට ගිහලා බලමු ගෝල් සුක් එකේ කොහොමද කොහොම වට විදාවල් තියෙන්නේ කොහොමද prices කියලා. ඉතින් අපි යමු. ජය වේවා. ඔයාලට පේනවා ඇති පැත්තට අර බෝට් තියෙනවා මේ ඒ බෝට්ටුවෙන් තමයි එහා පැත්තට යන්න තියෙන්නේ ඉතින් මේ පැත්තට යන්න දිරාම් එකක් වගේ ගාණක් ගන්නවා ඉතින් එහා පැත්තට ගිහිල්ලා ගෝල් සුක් එකට යන්න තියෙන්නේ ඉතින් අපි මේ පැත්තට යමු අට්ටම ලස්සන ප්ලේස් එකක් ඈ ඉතින් right අපි ගියා එහෙනම් ගෝල් සුක් එකට යන්න යන්නේ ඉතින් ගෝල් සුක් එකට යන්න මෙතනින් තියෙනවා බෝට්ටුවට යන්න ඕනි බෝට්ටුව සෙට් කරගමු දැන් ඉන්නේ අපි මෙතන අපි යන්න ඕනේ මේ මෙතෙන්ට ඉතින් අපි යමු මේ බෝට් එක යන්න තියෙන්නේ ඊළඟ එක අපි යමු. අපි ගෝල් සුක් එකට යනවා. ඉතින් බලමු ගිහිල්ලා කොහොමද prices කියලා.
ඔන්න ඉතින් අපි ආවා. ඒක තමයි. සුක්. ඉතින් අපි බලමු අතට ගිහිල්ලා කොහොමද කියලා. يمينة يا أحمد يمينة අපි අතට යමු එහෙනම්. ඔන්න අපි ඇවිල්ලා තින්නේ ලෝකේ විශාලතම මුද්ද ගාවට. එදින ලෝක විශාල මුද්ද. ලෝකේ විශාලතම මුද්ද. රත්තරන් ඉතින් රත්තරන් පෙන්නන්නයි යන්නේ. මෙච්චර රත්තරන් හිතා ගන්නත් බෑ. මෙච්චර රත්තරන්. Ragazzi, guarda, guardate nella gioielleria, non ci fa più nessuno, guarda la Savila quando... රත්තරන්. මේකයි මං ගෝල් සුක්කේට ගිය වෙලාවේ මෙහෙම දෙයක් මට හිතුණා. ඔයාලට ඒක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මම බැලුවේ. මොකද දන්නවද? ඔයාලා දැන් රටේ තියෙන තත්ත්වය අනුව ලංකාවේ වුණත් රත්තරන් හදලා ඔයාලා ළඟ තියාගන්න පුළුවන්. මොකද බැංක් වලට සල්ලි දානවට වැඩිය උන්ට සල්ලි දෙනවට වැඩිය අපි සල්ලි වලට රත්තරන් බඩු හරි ගස්සලා ඉවරලා ඒ රත්තරන් බඩු වලින් මෙහෙම දෙයක්වත් කරන්න පුළුවන්. සාමාන්‍ය පුද්ගලයන්ට තමන්ගේ බයික් එකක් ගන්න ඕන නම් ඒ බයික් එකට රත්තරන් බඩු උගස් කරලා ඉවරලා ඔයාලට බයික් එකක් ගන්න පුළුවන්. එහෙම දෙයක් කරන්න පුළුවන්. මොකද ඔයාලා එකතු කර ගන්නවා ඉස්සෙල්ලාම රත්තරන් බඩු. ඒ රත්තරන් බඩු එකතු කරලා ඉවරලා ඔයා ඊළඟ ස්ටෙප් එක තියෙනවා උගස් තියලා ඉවරලා
ඔයාලා බයික් එකක් හරි වාහනයක් හරි විනදී ගන්නවා. ඉතින් මෙහෙම කරලා ඉවරලා ඔයාට ෆිනෑන්ස් ගෙවන්න ඕනේ නැහැ. ෆිනෑන්ස් රේට් එක වැඩි. මොකද ෆිනෑන්ස් රේට් එක වැඩිනේ මේ වෙලාවේ. ඒකින්ද උගස් කරන උගස් මිල සාමාන්‍ය ෆිනෑන්ස් රේට් එකට වඩා අඩුයි. ඉතින් මෙහෙම කරලා ඔයාලට ගන්න පුළුවන් ඔයාලට වාහනයක් වුණත් ගන්න පුළුවන්. ඔන්න ඔහොමයි ගෝල්ඩ් සුක් එකේ ප්‍රයිසස් තිබ්බේ. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ජය වේවා.